Hi guys, welcome to my channel. මම මේ YouTube එකට දාන පළවෙනිම වීඩියෝ එක Free Fire file එකක් ගෙනාවේ. දැන් අපි යමු ඒක දාගන්න විදිය. ඉස්සෙල්ලාම ඔයාලා ZRG app එක ඩවුන්ලෝඩ් කරගෙන ඕපන් කරගන්න. ඊට පස්සේ ඩවුන්ලෝඩ් වලට යන්න. Drag headshot file එකට යන්න. ඊට පස්සේ zip file එක view දෙන්න. View දුන්නට පස්සේ එනවා තව ෆයිල් එකක් com.dds Free Fire කියලා. ඒක ඔයා කොපි කරගන්න ඒ ෆයිල් එක. ඊට පස්සේ ඒ කොපි කරගෙන ඔය උඩ ඩවුන්ලෝඩ් කියලා එකක් තියෙනවා, ඒක ඔබන්න. ඊට පස්සේ ඩිවයිස් ස්ටෝරේජ් යන්න. හරි, Android වලට යන්න. ඊට පස්සේ එතනින් පේස්ට් කරගන්න ඒ දැන් කොපි කරගත්ත ෆයිල් එක. හරි, ෆයිල් එක එතනින් පේස්ට් කරගත්තට පස්සේ එතනදී එන ෆයිල් එක ආපහු කොපි කරගන්න එතනින්. ඒ කොපි කරගෙන ඩේටා වලට යන්න. ඩේටා වලට ගිහින් com.dts free fire එකට යන්න. ඊට පස්සේ ෆයිල් වලට යන්න ඒකේ. ඊට පස්සේ එතනින් පේස්ට් කරගන්න. අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න මගේ චැනල් එකත්. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකකුත් දාගෙන යන්න.